සෝබා දහමට පරිසරයට බොන්සයි වලට ආදරය කරන මගේ යාළුවෝ හැමෝම අදත් මගේ YouTube channel එකට බොහෝම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අදත් මම කතා කරන්න යන්නේ වැදගත් කාරණාවක්, වැදගත් මාතෘකාවක්. බොන්සයි කරන කෙනෙක්ට දැනගන්න ඕනේ දෙයක් තමයි මම මේ කියන්නේ. අදත් මම මගේ වැඩේ කරන්නේ මම මෙච්චර කාලයක් මගේ ලබාගත් අත්දැකීම් වලින් මම පොඩි කාලේ ඉඳලා බලා හදන්නේ. ඒ ලබාගත් අත්දැකීම් වලින් මම කොහොමද මේ වැඩේ කරගත්තේ කියන කාරණාව පිළිබඳව තමයි ඒ ඇසුරෙන් තමයි මම ඔයගලන්ට කියලා දෙන්නේ කොහොමද මේ වැඩේ කරගන්නේ. ඉතින් මම අද කතා කරන්න යන්නේ බොන්සයි ටූල්ස් පිළිබඳව. එහෙම නැත්නම් බොන්සයි වලදී බොන්සයි ගහක් හදාගන්න භාවිතා කරන ආයුධ පිළිබඳව. ඉතින් මේකට ගොඩාක් විවිධාකාරී ටූල්ස් ගොඩාක් තියෙනවා. හැම කාර්යයක් සඳහාම අවශ්‍ය වෙන විවිධාකාරී ටූල්ස් තියෙනවා. මේ මිලදී ගන්න තියෙන ලංකාවේ නම් මිලදී ගන්න බොහොම අඩුයි. ඉතින් පිටරටින් තමයි ගන්න ගන්න සිද්ධ වෙන්නේ. මෙන්න මේවා තමයි ප්‍රධාන වශයෙන් පාවිච්චි කරන ටූල්ස්. ඉතින් යාළුවනේ සාමාන්‍යයෙන් ලෝකේ මේ බොන්සයි එකක් හදන්න ඔන්න ඔය වගේ ටූල්ස් තමයි මේකේ ප්‍රවීණයෝ කියන්නේ චීනී ජපානි වගේ ඉන්න බොහොම දක්ෂ අය මෙන්න මේ වගේ ටූල්ස් ගොඩාක් පාවිච්චි කරනවා. ඉතින් ඇත්තම කතාව මේක අපි ලංකාවේ මිලදී ගන්න ගියොත් ලොකු මුදලක් වෙනවා. අපිට මිලදී ගන්න බෑ සාමාන්‍ය කෙනෙකුට. ඉතින් මේ කාරණාව අපිට නිසා මේ කාරණාව නිසා අපිට මේ කලාව අතහැරලා දාන්න බෑනේ. ඉතින් මම මේ වෙනකොට මම පාවිච්චි කරන ටූල්ස් ගොඩාක් තියෙනවා. මහා ලොකුටක් නෑ. භාවිතා කරන බොහොම සුළු අවශ්‍ය දේ කරගන්න පුළුවන් ටූල්ස් වගේක් තියෙනවා. ඉතින් මම දැන් ඔයාලට ඒව කියන්නම්. දැන් ඔයාලා හැමෝටම පේනවා මෙන්න මේ වගේ බොහොම සරල ආයුධ ටිකක් තමයි බොහොම ලේසියෙන් පහසුවෙන් හොයාගන්න පුළුවන් ආයුධ ටිකක් තමයි මම දැන් ඔයාලට පෙන්නන්නේ. මෙන්න මේ දේවල් තමයි මම වැඩි වශයෙන් පාවිච්චි කරන්නේ. දැන් මේක බලන හැමෝටම ඉගෙන ගන්න පුළුවන් දෙයක් තමයි මේක. ඉතින් මේ වගේ පොඩි දේවල් ඉගෙන ගන්න කැමති අය හැමෝම YouTube channel මගේ YouTube channel එක subscribe කරලා මගේ YouTube channel එකට join වෙන්න. ඉතින් අපි යන වැඩේ පටන් ගමු. මේ තියෙන සෙක්‍රටේරියක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ලොකු අත්තක් මේ වගේ ගහක මේ වගේ ලොකු අත්තක් කපා ගන්න අවශ්‍ය වුණොත් භාවිතා කරන්න මෙන්න මේ සෙක්‍රටේරිය තමයි භාවිතා කරන්නේ. මේකට අපි කියන්නේ සෙක්‍රටේරිය. බෙල්ලපල්ලේ මිලදී ගන්න තියෙන රුපියල් සාමාන්‍යයෙන් ලංකා මුදලින් රුපියල් 800ක් විතර තමයි වෙන්නේ. එතකොට මේ තියෙන සාමාන්‍ය කතුරක්. ඒකට පොඩි කතුරක් අපිට ඒකෙන් අවශ්‍ය වෙන විදිහට මේ පොඩි අත්තක් කපා ගන්න ඒ වගේ අවශ්‍ය වුණොත් පොඩි කතුරක්. එතකොට කොළයක් දලු කපන්න අවශ්‍ය වුණොත් ඔයාලට පේනවා මේ වගේ දැල්ලක් කපා ගන්න අවශ්‍ය වුණොත් මේ චූටි කතුර භාවිත කරන්න පුළුවන්. ඊට අමතරව මේ ලීෆ් කටර් එකක්ම තමයි මේකත්. එතකොට මේ තියෙන්නේ රෝඩ් හොක් එකක්. ඒ කියන්නේ අර මම කිව්ව මුල් මෙයා කරගන්න. ඒ කියන්නේ ලොකු දෙයක් නෙමෙයි සාමාන්‍ය කම්බියක් නවාගෙන හදාගන්න සාමාන්‍ය රෝඩ් හොක් එකක්. ඒ කියන්නේ මුල් සුද්ධ කරන්න මේ සාමාන්‍ය පිහියක්. මේ පොඩි දෙයක් කපා ගන්න අවශ්‍ය වුණොත් අවශ්‍ය කරන පිහියක්. ඊට අමතරව මේක අර ඔයගොල්ලෝ දන්නවා මේ කීයතක්. ඉතින් මේ වගේ නෙමෙයි සාමාන්‍ය ලොකු ගහක මම ඔයාලට ඉදිරි වීඩියෝ වලදී මම ඔයගොල්ලන්ට පෙන්නන්න බලාපොරොත්තු වෙනවා මගේ ළඟ තියෙන සාමාන්‍ය ටිකක් ලොකු ගස් කොහොමද මම නඩත්තු කටයුතු කරන්නේ කියලා. ඉතින් ඒවට එතකොට භාවිතා කරන මෙන්න මේ වගේ ටිකක් ලොකු කීයතක් භාවිතා කරනවා අතුව අයින් කරන්න. ඒ වගේ දේවල් වලට අවශ්‍ය වුණොත් මම මේ දේවල් භාවිතා කරනවා. ඔන්න ඔය වගේ බොහොම පහසුවෙන් හොයාගන්න පුළුවන් ආයුධ ටිකක් තමයි මම මෙච්චර කාලයක් තුලදී භාවිතා කරලා මේ හැම ගහක්ම හදලා තියෙන්නේ. මෙන්න මේ වගේ පොඩි ආයුධ ටිකක් බොහොම පහසුවෙන් හොයාගන්න පුළුවන් ආයුධ ටිකක් භාවිතා කරලා. ඉතින් කෙනෙක් කියනවා නම් බොන්සයි ආයුධ නැතුව කියන අවශ්‍ය කරන ටූල්ස් නැතුව මේ දේ කරන්න බැහැ කියලා. ඒක මම පිළිගන්නේ නැහැ. මොකද මට අවශ්‍ය කරන්නේ මෙන්න මේ වගේ පොඩි ටිකක් විතරයි. මේවා නෙමේ ඇත්ත වශයෙන්ම අවශ්‍ය උනන්දුව සහ කැපවීම සහ ආදරය. උනන්දුව කැපවීම ආදරය තියනවා නම් ජීවිතේ ඕන දෙයක් කරලා ජය ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ තවත් මේ වගේ YouTube channel වීඩියෝ එකක් සමග අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු. මගේ YouTube channel එක subscribe කරලා නැති අය යාළුවෝ හැමෝම subscribe කරලා මගේ YouTube channel එකට join වෙන්න. මේ වගේ පොඩි දෙයක් බොහොම සරල කාරණා ඒකට ඔයගොල්ලන්ට ඉගෙන ගන්න දෙයක් තියෙනවා. ඉතින් මේකට ආධුනික විශේෂ භාෂාවෙන් එන හැමෝටම ඉගෙන ගන්න පොඩි හෝ කතන්දරයක් තියෙනවා. ඉතින් subscribe කරලා නැති හැමෝම subscribe කරලා මට මේකට join වෙන්න. මම ඔයාලට කියලා දෙන්නම් මොකද වැඩේ ඉදිරියට කරගෙන යන්නේ. එහෙනම්